hello welcome back right ඉතින් අපිට මේ වීඩියෝ කතා කරන්න තියෙන්නේ කොහොමද image එකක් use කරන්න කියලා HTML වලදී right ඒක අපි web page එකක් ගත්තාම අපිට web page එකේ සාමාන්‍ය text විතරක් නෙමෙයි මේ වගේ images උනත් බලන්න ගන්න පුළුවන්. ඉතින් මේ වගේ image එකක් කොහොමද අපි web page එකට include කරගන්නේ කියන එක ගැන මේ වීඩියෝ එකෙන් කතා කරමු. right මම මේකට සාමාන්‍යයෙන් use කරන tag එක තමයි img කියන tag එක මම use කරනවා. right මේ tag එක self closing tag එකක්. ඔයාලට මතක ඇති br කියලා අපි tag එකක් පාවිච්චි කරා ඒක self closing tag එකක්. ඒ කියන්නේ වෙන මේ body tag එක open කරපුවාම මේක body tag එක close කරන්න වෙනම එකක් use කරා වගේ මේ img එක වෙනම tag එකක් use කරන්න මේ close කරන්න මේක auto closing tag එක. right okay. ඉතින් මම මෙතන type කරනවා image කියලා. ඊට පස්සේ මේ අපි include කරන ඕන image එක add කරන්නේ මේක attribute එකක් විදිහට. ඔයාලට මතකද අපි කලිනුත් කතා කරා orders list කියලා වගේම unorders list වල attribute කියලා දෙයක් ගැන. කියන්නේ අපි පාවිච්චි කරන tag එක පොඩි විශේෂණ කරලා දෙනවා මේ කොහොමද වැඩ කරන්න ඕන කියන එක දී ගැන. ඉතින් ඒ වගේ දෙයක් තමයි මෙතනත් කරන්නේ. අපි image tag එකට වැඩ කරන්න ඕන කොහොමද කියන details ටික attributes වලින් අපි දෙනවා. right මම මේකට පාවිච්චි කරන src කියලා පාවිච්චි කරන කියන්නේ source එක. මේ කියන්නේ මේ image එක කොතන දිනකද්ද පෙන්වන්න ඕන කියලා දෙන source එකටම මම සමානයි කියලා දීලා. right අපි පාවිච්චි කරන image එක මම download කරගන්න ඉස්සෙල්ලා Google එකේ මම Hackinglk කියලා type කරන්න. right මම images වලට යන්න. okay මම මෙතනින් image එක තෝරලා ගන්නම් මොකක් හරි. right අපි මේ image එක ගමු. okay මම image එක download කරගන්නවා. right and download කරලා මම මේක save කරගන්නේ අපේ web folder එකටම. ඒ කියන්නේ අපි මේ HTML file අපි වැඩ කරන HTML file එක දැන් තියෙනවානේ. ඒ file HTML file එකේ තියෙන folder එකටම මේක save කරගන්නේ. ඒතකොට same location එකේ. right මම මෙතන දෙනවා 001 කියලා දෙනවා. අපේ save type එක තමයි jpeg. ඒකට image type එකක් මතක තියාගන්න. සමහරට png web image එක download කරොත් ඒක save වෙන්නේ tab001.png කියලා. right okay මම මේක save කරගන්නවා. save කරගෙන ආපහු අපි එමු අපේ HTML code එකට. එයිල මම මෙතන type කරනවා 001.jpg කියලා type කරලා double quotes වලින් ආපහු මේක close කරලා save කරගන්නවා. right අපි බලමු මේක ආපහු refresh කරලා browser එකෙන්. okay මොකද ප්‍රශ්නේ? right okay මෙතන 001 කියලා මම මෙතන දුන්නේ. ඒකට අපි image save කරගත්ත එකේ නම වෙනස් ඊට වඩා මම කියන නම ඇත්තේ 001 කියලා ඇත්තේ. right අපව මේක save කරගන්නවා. okay right ඉතින් අපි image source එක හරියට දුන්නාට පස්සේ මෙයා image එක view කරන අපේ web page එකේ. හැබැයි මේ image එකේ තියෙන අපි download කරපු size එකෙන්මයි මේක හැබැයි අපිට resize කරගන්න ඕනේ අපේ web browser එකට ගැලපෙන විදිහට. මම ඒකට තවත් attribute එක පාවිච්චි කරනවා. ඒ තමයි width එක. width එක පාවිච්චි කරනවා. width එක මම දෙනවා 100 pixel කියලා. right ඊළඟ මේක save කරගන්නවා. බලමු width එක ගොඩක් කුඩා වුණොත් ටිකක් ලොක් කරගමු. right ඒක ගොඩක් කුඩා හින්දා මම මෙතන 300ක් වගේ දෙනවා pixel. 300 pixel. right okay දැන් බලමු. right දැන් අපිට සාමාන්‍ය ගානකට තියෙන අපේ image එක. ඒ වගේ අපිට ඕනේ මේක ඕන අපිට elegant කරගන්න පුළුවන් left එකට. එහෙම නැත්නම් right එකට elegant කරගන්න පුළුවන්. දැන් අපිට browser එකේ කොච්චර size එක වෙනස් වුණත් මේකේ තියෙන මේ කෙරවලට වෙලා තමයි තියෙන්නේ. අපිට ඕන නම් මේක ගන්න පුළුවන් image එක මේ කෙරවලට ගන්න පුළුවන්. මම මේකට දෙනවා elegant කියන attribute එක මම පාවිච්චි කරනවා. right මම ඒකට සමානයි කියලා දෙනවා. right කියලා දෙනවා. right okay ඒක මම save කරගෙන අපව බලමු අපි refresh කරලා browser එකේ. උදේ මේ විදිහට මේක දකුණු පැත්තට එනවා. මේ කොච්චර වෙනස් කරත් මේ browser එකේ size එක මේක දකුණු පැත්තෙම තමයි image එක තියෙන්නේ. ඒ වගේම අපිට ඕන නම් මේකේ height එක වෙනස් කරගන්න පුළුවන්. මම මෙතන 300 මේක square image එකකින් ඉඳන් මේකේ 300ම දුන්නොත් අපිට height එක ලොකු වෙනසක් දාගන්න බැරි වෙයි. ඒ හින්දා මම මෙතන height එක මම වෙනම දෙනවා. height එක මෙතන වෙනම දෙනවා. pixel 200ක් වගේ මම දෙනවා. මෙතන අපි බලමු ඊට පස්සේ කොහොමද මේක පෙන්වන්නේ කියන එක. 200 pixel කියලා දීලා මම මේක right අපව save කරගන්නවා. දැන් බලමු උතර අපි අර square image එක height එක 300 pixel 300කුත් sorry height එක pixel 200කුත් width එක pixel 300කුත් විදිහට මේ image size එක වෙනස් වුණා. right මම මේක අප 300 කරගෙන save කරගන්නවා. okay
රයිට් අපි මෙතන පාවිච්චි කරේ අපි ඩවුන්ලෝඩ් කරගත් ඉමේජ් එකක්. හැබැයි අපිට මේ වගේ මෙතන පාවිච්චි කරන්න පුළුවන් ඔන්ලයින් තියෙන ඉමේජ් එකකුත් පාවිච්චි කරන්න පුළුවන්. ඒකට මම කරන එකම දේ අපේ ඉමේජ් සෝස් එක වෙනස් කරන එක. රයිට් මම මෙතන වෙන ඉමේජ් එකක් තෝරගන්නම්. රයිට් ඕකේ. අපි පාවිච්චි කරමු මේ ඉමේජ් එක පාවිච්චි කරමු. මේ ඉමේජ් එක මම මෙතන උඩ රයිට් ක්ලික් කරලා මෙතන මම මෙතනින් කොපි කරගන්නවා copy image address කියන එක. මේ copy link address නෙමෙයි. මෙතන දා කොපි කරගන්න මේ copy image address කියන එක. right. ආයි copy එකක් අරගෙන මෙතන source කියන තැනට අපේ image address එක paste කරගන්නවා. right. මම මේක පස්සේ save කරගෙන අපි run කරලා බලමු. right. දැන් මම බලා ගන්න පුළුවන් අපේ online තියෙන image එක තමයි මෙතනදී use කරේ. copy image address එක දුන්නාට පස්සේ අපි මේ image එක download කරගත්තේ නැහැ වෙනම image address එක තමයි අපි source එකට දුන්නේ. හැබැයි වෙබ්සයිට් එක build up කරද්දි මේ විදිහට වෙනම online තියෙන image වල address පාවිච්චි කරන්න එපා. මොකද බැරිලත් image එකේ location එක වෙනස් වුණොත් හරි ඔයාව block කරොත් හරි ඔයාලට image එක access කරන්න බැරි වෙනවා. right. ඒ හින්දා ඔයා හැමතිස්සම ඔයාගේ server එකේ තියෙන images විතරක් පාවිච්චි කරන්න. මම ඉස්සරහට videos වලදී කතා කරන්නම් කොහොමද website එක domain name buy කරන්නේ. ඒ වගේම කොහොමද hot service එක පාවිච්චි කරන වගේ දේවල් එක්ක ඉස්සරහට කතා කරන් යද්දි ගොඩක් පැහැදිලිව ඔයාට. ඉතින් දැනට මතක තියාගන්න මේ විදිහට ඔයාගේ වෙබ්සයිට් වලට ඔන්ලයින් ඉමේජ් පාවිච්චි කරන්න එපා විශේෂ හේතුවක් නැත්තම් මොකද සමහර විට මේ ඉමේජ් එක ලොකේෂන් එක වෙනස් වුණොත් මේ ඉමේජ් එක පෙන්වන්න නැති වෙන්න පුළුවන්. right. okay. ඉතින් අපි ඉස්සරහට තව ටිකක් කතා කරමු කොහොමද iframe පාවිච්චි කරන්නේ. එහෙම tables තව ගොඩක් දේවල් කතා කරන්න තියෙනවා. ඒ ගැන කතා කරමු. තාමත් එකතු නැත්තම් දැන්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.